Good morning Siyasa. Good morning Viduna. මොකද මේ බර කල්පනාවක ඉන්නේ? අද උදේ මම එනකොට නිවුස් එකක් දැක්කා. මම මේක ගැන කල්පනා කරේ. ලොකු ඇක්සිඩන්ට් එකක්ද? නෑ අනේ, ලොකු ගහක්. ඒක හරියට ලොකු කුළුණක් වගේ. ලොකු ගහක්? ඒක අපේ රටේද තියෙන්නේ? නෑ නෑ, ඒ ගස් තියෙන්නේ උතුරු කැලිෆෝනියාවේ රෙඩ්වුඩ් ජාතික උද්‍යානයේ. ඒක ඉතින් කොච්චරක් විතර උසයිද? ඒ ගහක් දළ වශයෙන් මීටර් 100කටත් වැඩිය උසයි. එච්චර උස ගහක් හිතා ගන්නවත් බෑනේ. ඒ ගස් තමයි ලෝකේ උසම ගස් වර්ගය වෙන්නේ. ඒ කියන්නේ විදුන අද උදේ පාන්දරින්ම අලුත් දෙයක් ඉගෙනගෙන වගේ. ඔව්, මේ ගැන එමී යමීටත් කියන්න ඕනේ. ඒ මොකටද ඒගොල්ලන්ට කියන්නේ? ඇයි අනේ, එතකොට එයාලා විස්තර හොයාගෙන හැමෝටම කියයිනේ. මම දන්නවා ඔය වැඩේට ගැලපෙන හොඳ කෙනෙක්. ඒ කවුද? ඔයාද? මම නෙවෙයි. එයාව අපි හැමෝම දන්නවා. ආ, ඔයා කියන්නේ රිකි ගැන. ඔව්, එයාට පුළුවන් ලෝකෙ වටේ ගිහිල්ලා ඒ විස්තර හොයාගෙන එන්න. එහෙමද? එහෙනම් අදම කියමු. නෑ නෑ නෑ, අද රිකි කියන්නේ වෙන ගස් වර්ගයක් ගැන. වෙන ගස් වර්ගයක්? මට අද ලයින් අප් එක බලන්න බැරි වුණානේ. මේ ගස් වර්ගය හදලා තියෙන්නේ මිනිස්සු. වැඩි විස්තර දැන් බලමු.